ඔන්න ඉතින් අදත් ඔයාලට අපි අලුත් වීඩියෝ එකක් අරන් ආවා. අද වීඩියෝ එක අරන් එන්නේ සත්තුන්ට අවශ්‍ය උණුසුම, දවසේ පැටවුන්ට අවශ්‍ය උණුසුම ලබා දෙන්න පුළුවන් තවත් උපකරණයක් ගැන. අද උපකරණය තමයි ගෑස් බුඩ් එක කියලා කියන්නේ. ගෑස් බුඩ් එකෙන් සාමාන්‍යයෙන් ඔයාලට වටුවන්ට, ඊට පස්සේ ගම් කුකුල් පැටවුන්ට, ඒ වගේම බොයිලර්ස්ලට වඩාත් වැදගත් වෙන බොයිලර්ස් හදන අයට. බොයිලර්ස්ලට මේකෙන් බොයිලර්ස් දවස පැටවුන්ට සතියක් එකහමාරක් යනකම් එක ගෑස් සිලින්ඩර් එකකින් ඔයාලට සත්තු 1000කටම අවශ්‍ය උණුසුම ලබා දෙන්න පුළුවන්. ඉතින් අපි ඔයාලට මේ එවන ප්‍රොඩක්ට් එකේ කොහොමද මේක හදාගන්නේ කියලත් මේ වීඩියෝ එකේදීම කියලා දෙනවා. ඔයාලට මේ එන ගෑස් බුඩ් එකේ බටේට හයි කරගන්න ඕනේ හයි ප්‍රෙෂර් රෙගියුලේටර් එකක්. නෝමල් රෙගියුලේටර් එක මේකට හරියන්නේ නෑ. හයි ප්‍රෙෂර් රෙගියුලේටර් එකක් තමයි මේකට සම්බන්ධ කරගන්න ඕනේ. දර හොයලා බැරල් වලට දාලා ගිනි තියලා උණුසුම ලබා දෙනවට වැඩිය ඔයාලට ගෑස් සිලින්ඩර් එකකින් දවස් 8ක් 7ක් 8ක් වගේ කාලයක් අවශ්‍ය විදිහටම පැටවුන්ට උණුසුම ලබා දෙන්න පුළුවන්. ඒ වගේම මේ ගෑස් බුඩ් එක නිසා පැටවුන්ගේ අර අවශ්‍ය උණුසුම ලැබෙන නිසාම එයාලගේ ඇක්ටිවේෂන් එක වැඩි. ඒ කියන්නේ එයාලගේ ක්‍රියාකාරීත්වය ගොඩක් වැඩි. එතකොට කරන්ට් එක යන ප්‍රශ්න, ඒ වගේම කරන්ට් එක ගියාම පැටව් එකට ගොඩ වෙලා මැරෙන ප්‍රශ්න ගොඩක් විසඳෙනවා. ඉතින් මේක හයි කරගන්න ආකාරයට මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් අපි එවලා තියෙන කෑලි ටික මේකේ පෙන්වන ආකාරයට සවි කරගන්න. අපි සාමාන්‍යයෙන් පොඩි ප්‍රමාණයක් ගන්නකොට, ඒ කියන්නේ ප්‍රොඩක්ට් දෙකක් තුනක් වගේ, ගෑස් බොටල් දෙකක් තුනක් වගේ ගෙන ගන්නකොට අපි සම්බන්ධ කරලා සවි කරලාම එවනවා. ඔයාලට අවශ්‍ය නම් අපි හයි ප්‍රෙෂර් රෙගියුලේටර් එකක් සම්බන්ධ කරලා එවනවා. ඒ වගේම ඔයාලට ලොකු ප්‍රමාණයක් ගන්නකොට කෑලි 10ක් 20ක් වගේ ගන්න ඕන අපිට මේක සම්බන්ධ කරලා එවන්න බෑ. මොකද සම්බන්ධ කරාට පස්සේ මේ ටික එකතු කරාට පස්සේ මේකේ ප්‍රමාණය ටිකක් විශාල වෙන නිසා එවීමේ අපහසුතාවයක් තියෙන නිසා අපි කොටස් වශයෙන් එවන්නේ. කෑලි ටික වෙන වෙනම එවන්නේ. එතකොට ඔයාලට සවි කරගන්න ආකාරය පෙන්වන්න ඕන නිසා මේ වීඩියෝ එකේ අපි මෙන්න මේ විදිහට ඇන දාලා හයි කරන විදිය ඔයාලට වීඩියෝ එකේදීම කියලා දෙනවා. මේ වීඩියෝ එකේ මේ පෙන්වන ආකාරයට ඔයාලට ඒක හයි කරගන්න පුළුවන්. ඉතින් ඔයත් බොයිලර්ස්ලා හදන කෙනෙක් නම් ගම් කුකුල් පැටව් 1000ක් 1500ක් 2000ක් වගේ හදන කෙනෙක් නම්, ඒ වගේම ලේයර්ස් සතු හදන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ ගෑස් බුඩ් එක අපෙන් ගෙන්න ගන්න. ඔයාලට අපේ මේ දුරකථන අංක පෙන්වන දුරකථන අංක වලට 077 11 73 463 07 399 108 මේ දුරකථන අංක එක්ක සම්බන්ධ වෙලා ඔයාලට ගෙදරටම ගෙන්න ගැනීමේ පහසුකම් තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට මේක එල්ලලා අවශ්‍ය ප්‍රමාණයට බැලන්ස් කරලා තියාගන්න පුළුවන්. ඔයාලට මේක අඩු වැඩි කරගන්න පහසුකමුත් මේ ගෑස් බෝඩ් එකේම තියෙනවා. ඒ වගේම ඔයාලට එන රෙගියුලේටර් එකෙත්, හයි ප්‍රෙෂර් රෙගියුලේටර් එකෙත් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට ගෑස් අඩු වැඩි කරගන්න හැකියාව තියෙනවා. ඒ ගෑස් අඩු වැඩි කිරීමෙන් මෙයාලට ලැබෙන උණුසුම යම් මට්ටමකින් අඩු කරන්නත් වැඩි කරන්නත් ඔයාලට පුළුවන්. මේක ගෑස් සිලින්ඩර් එකට සම්බන්ධ කරාට පස්සේ මේ ආකාරයට ගිනි කූරකින් මේක දල්ව ගන්න පුළුවන්. මෙතන පොඩි ඩොට් එකක් වගේ තියෙනවා, පොඩි සිදුරක්. ඒ සිදුරට ගින්දර තිබ්බට පස්සේ මේක ඇවිලෙනවා. හරියට සම්බන්ධ කරගත්තට පස්සේ ගෑස් ඇරලා මේ ඩොට් එකට ගින්දර තියන්න. එතකොට පළවෙනි පාර මේ ආකාරයට දුම ටිකක් පිට වෙනවා. ඒක වැඩිය හිතන දෙයක් නෙමෙයි. ඒ අර පළවෙනි පාරට ප්ලේන්ට් එක ඇතුලේ, ඔය සිලින්ඩර් එක ඇතුලේ තියෙන ප්ලේන්ට් එක චුට්ටක් පිච්චෙනවා. ඒ පිච්චුණාට පස්සේ මේක මේ ආකාරයට නිල් පාටින් දැල්වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ ආකාරයට නිල් පාටට දැල්වුණාට පස්සේ මේක රත් වෙනවා. රත් වුණාට පස්සේ මේක රතු පාට වෙනවා. ඉතින් මේ විදිහට රතු වුණාට පස්සේ මේකෙන් අවශ්‍ය උණුසුම සතු 1000කට අවශ්‍ය උණුසුම මේකෙන් ලබා දෙන්න පුළුවන්. ඉතින් ඔයාලටත් මේක ගෙන්න ගන්න ඕන නම්, ගෑස් බුඩ් එකක් ගෙන්න ගන්න ඕන නම් 077 11 73 463 07 3 99 108 කියන දුරකථන අංක වලට කතා කරන්න. ඔයාලට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ගෙදරටම ආවට පස්සේ ගෙවලා ගැනීමේ පහසුකමුත් අපි සලසනවා. ලොකු ප්‍රමාණයක් නම් ඔයාලට අපිට ගෙවලා ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේත් අපෙන් ගිය ඕඩර් එකක්, ගාල්ලට ගියපු ඕඩර් එකක්. මේ වගේ ඔයාලටත් අපෙන් ගෙන්න ගැනීමේ පහසුකම් තියෙනවා.